තාක්ෂණය ගැන කතා හැබැයි ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SFX එකේ තියෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ අපි කතා කරනවා මේවට ෆිල්ම්ස් වර්තමානයේ හැදලා තියෙන ෆිල්ම්ස් ඒ වගේම වර්තමානයේ ගොඩක් YouTube වීඩියෝස් වල පාවිච්චි කරන VFX ටෙක්නොලොජි එක ගැන. ඉතින් අද වීඩියෝ අපි කතා කරනවා VFX කියන්නේ මොකක්ද? VFX පාවිච්චි කරන ෆිල්ම්ස් වගේ දේවල් මොනවද? ඒ වගේම VFX හදන්න අපි පාවිච්චි කරන softwares මොනවද? ඒ දේවල් අපිට කරන්න පුළුවන්ද? ඒ වගේම ලංකාවේ ෆිල්ම් එකකුත් තියෙනවා VFX තාක්ෂණය පාවිච්චි කරලා හදපු හොඳම ෆිල්ම් එකක් තියෙනවා. අන්න ඒක මොකක්ද? සහ ඒක හැදුනේ කොහොමද? මෙන්න මේ වගේ ගොඩක් කරුණු අද වීඩියෝ එකේ ඉවෙනකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. වීඩියෝ එකට මේ වෙනකොට ෆිල්ම් හදනකොට SFX ඒ වගේම VFX කියන ටෙක්නොලොජිස් දෙකම පාවිච්චි කරනවා. ඉතින් අපි මුලින්ම චුට්ටක් කතා කරමු මේ SFX කියන්නේ මොකක්ද කියලා. මේ SFX කියන්නේ ස්පෙෂල් ඉෆෙක්ට් කියන එක. ඒ කියන්නේ මේ SFX එහෙම නැත්නම් ස්පෙෂල් ඉෆෙක්ට් කියන ඒවා අපිට කැමරාවක් ඉස්සරහ ප්‍රැක්ටිකලි එහෙම නැත්නම් ප්‍රායෝගිකව කරලා පෙන්වන්න පුළුවන් දේවල් තමයි මේ SFX වලට අයිති වෙන්නේ. උදාහරණ විදිහට ගත්තොත් වාහනයක් දෙකක් පොඩි ඇක්සිඩන්ට් එකක් වෙනවා වගේ දෙයක්, ඒ වගේම වාහනයක් ගිනි ගන්නවා වගේ දෙයක්, වාහනයක් පෙරලනවා වගේ දෙයක්. අන්න ඒ වගේ දේවල් අපිට ඇත්තටම කැමරාවක් ඉස්සරහ ප්‍රායෝගිකව කරලා පෙන්වන්න පුළුවන්. අන්න මේ වගේ දේවල් අපි මේ හඳුන්වනවා SFX කියලා. එහෙම නැත්නම් ස්පෙෂල් ඉෆෙක්ට් කියලා. අපි දැන් VFX ගැන කතා කරමු. VFX කියන්නේ visual effect කියන එක. ඒ කියන්නේ මෙතන සිද්ධ වෙන්නේ කලින් අර SFX කියන දේ අපි කැමරාවක් විතර ඇත්ත ජීවිතේ රඟපාලා පෙන්නුවා. හැබැයි අපිට මේ VFX කියන දේවල් රඟපාලා පෙන්වන්න බැරි දේවල් තමයි VFX වලින් නිර්මාණය කරන්නේ. සරලම කිව්වොත් VFX කියන්නේ ඩිජිටල් වල කරන දේවල්. ඒ කියන්නේ කැමරාවක් ඉස්සරහා අපිට ඇත්තටම ප්‍රැක්ටිකලි කරලා පෙන්වන්න බැරි දේවල් තියෙනවා. අනේ ඒ දේවල් වලට තමයි නිර්මාණය උදෙසා ඒවා නිර්මාණය කරනවා ඩිජිටල් වල. ඒ කියන්නේ මේක කම්පියුටර් එකක් පාවිච්චි කරලා ඒවට තියෙන softwares අන්න ඒවා පාවිච්චි කරලා මෙතන ඇත්තම සිද්ධ වෙන ලොකු බොරුවක්. ඒ කියන්නේ නිර්මාණය උදෙසා තමයි මේ හැමදේම නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ මේවා ඇත්ත පරිසරය ඇත්ත ජීවිතේ කරන්න බෑ. සහ මෙතනදී තියෙන දේවල් ඇත්ත ජීවිතේ අපිට දකින්න හම්බ වෙන්නේ නැති දේවල් තමයි ගොඩක් වෙලාවට මේ VFX පාවිච්චි කරලා ඒ ෆිල්ම් එකට එහෙම නැත්නම් ඒ YouTube එකට එහෙම නැත්නම් වීඩියෝ එකට අන්න ඒ වගේ කන්ටෙන්ට් එකට ගැලපෙන විදිහට ඒ දේවල් නිර්මාණය කරන්නේ මෙන්න මේ ඩිජිටල් වල. ඉතින් ඔයාලා මම මේ VFX කියන එක පොඩ්ඩක් තේරුනේ නැත්තම් ඔයගොල්ලෝ මම පොඩි වීඩියෝ ක්ලිප් ටිකක් පෙන්නගෙන යන්න ඉක්මනට. අන්න ඒ වීඩියෝ ක්ලිප් ටික බැලුවට පස්සේ ඔයාලට තේරෙයි මොකද්ද මේ VFX කියන්නේ සහ VFX වලින් සිද්ධ වෙන්නේ දේ ඇත්තටම මොකද්ද කියලා. ඉතින් ෆිල්ම් ටිකක් හැදුන හැටි ගැන තමයි මම පෙන්නන්නේ VFX ගැන. ඉතින් මේ වීඩියෝ ක්ලිප් එක චුට්ටක් බැලුවට පස්සේ මම කතා කරනවා ලංකාවේ VFX තාක්ෂණය පාවිච්චි කරලා හදපු චිත්‍රපටයක් ගැන සහ ඒකේ හැදුන හැටි ගැන මම මෙතන අද වීඩියෝ එකේ කතා කරනවා. ඉතින් පොඩ්ඩක් මේ වීඩියෝ ක්ලිප් එක බලලා ඉන්න. ඉතින් ලංකාවේ VFX තාක්ෂණය එහෙම නැත්නම් VFX ටෙක්නොලොජි එක පාවිච්චි කරලා හදපු ටිකක් හොඳ මට්ටමක තියෙන අනිත් ෆිල්ම් එක බලනකොට තියෙන හොඳ මට්ටමක තියෙන ෆිල්ම් එකක් කියලා අපි සාරිගම චිත්‍රපටය හඳුන්වන්න පුළුවන්. ඕගොල්ලෝ ගොඩක් වෙලාවට මේ සාරිගම කියන චිත්‍රපටය බලලා ඇති. මොකද මේක දැන් ඒවල ටිකක් ලොකු කාලයක් යනවා. ඉතින් බලපු නැති කෙනා නම් මම හිතන්නේ මේ වීඩියෝ එක බලන්න වෙති කියලා. ඉතින් මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් පෙන්නන්න කලින් වගේම අනේ වීඩියෝ ක්ලිප් එක බැලුවට පස්සේ ඔයාලට තේරෙවි අපි මෙච්චර කාලේ. ඒ කියන්නේ අපි ෆිල්ම් එක බැලුවට ඇත්තටම අපි මේ ෆිල්ම් එක දැකලා තියෙන ගොඩක් දේවල් ඇත්ත ජීවිතේ අපි ඇත්තටම එතන තිබ්බ දේවල් නෙමෙයි කියලා ඔයාලට මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක බැලුවට පස්සේ තේරෙයි. ඔයා මේ වීඩියෝ ක්ලිප් එක බලන්න. එතකොට ඔයාලට තේරුම් යයි මෙතන අපි දැක්ක ගොඩක් දේවල් ඇත්තටම තිබුණ නැති දේවල් කියලා. අපි යමු ඒ වීඩියෝ ක්ලිප් එකට.
ඉතින් ඔයාලට මේ VFX තාක්ෂණය ගැන දැනගත්තට පස්සේ සහ මම පෙන්නන වීඩියෝ ක්ලිප් ටික බැලුවට පස්සේ ඔයාලට දැන් හිතෙනවද මොනවද මේ VFX නිර්මාණ කරන්න පාවිච්චි කරපු softwares කියලා. ඉතින් අපි දැන් පොඩි software ටිකක් මම කියන්න යන්න. Adobe After Effects, ඒ වගේම Final Cut Pro, Autodesk Maya, මෙන්න මේ වගේ softwares අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ VFX නිර්මාණ කරන්න. ඉතින් ඔයාලට VFX වලට ගොඩක් ආසාවක් ඇති වුණා නම් ඔයාලට ඒවට පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න. එහෙම නැත්නම් පොඩ්ඩක් ඒවා ඉගෙන ගන්න හොඳ software තමයි After Effects කියන්නේ. ඉතින් මේවට ලංකාවේ සිංහල YouTube channel කරන කට්ටිය ගොඩක් කට්ටිය මේවට After Effects පාවිච්චි කරන, download කරන, install කරන සහ ඒකෙන් project එකක් හදන හැටි මේ මුලින් ඉඳන්ම කියලා දෙන videos ඕන තරම් tutorial videos සිංහලෙන් වුණත් අපිට YouTube එකේ බලා ගන්න පුළුවන් After Effects ගැන නම්. ඒ වගේම ඔයාලට ඊට වඩා advanced එක ගොඩක් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් වෙන භාෂාවලින් තියෙන videos ඕන තරම් තියෙනවා YouTube එකේ. මේ tutorial videos අන්න ඒවා බලලා ඔයාලට After Effects එකේ වැඩ පටන් ගන්න. ඉතින් හොඳ feedback VFX පැත්තෙන් ගියොත් ඉතින් ඔයාලා මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ කැමති නම් වීඩියෝ like කරන්න. ඒ වගේම තමයි යාළුවන්ටත් VFX ගැන දැනගන්න, VFX වලට ගොඩක් කට්ටිය ආසාවක් ඇති කරවන්න ඔයාලා පුළුවන් මේ වීඩියෝ එක share කරන්න ඔයාගේ යාළුවෝ අතරේ. එතකොට ඔයාලා තාමත් අපේ Facebook page එකට එකතු වෙලා නැත්නම් ඔයාලා පුළුවන් Facebook එකට ගිහිල්ලා SMAX Tech කියලා search කරලා අපේ Facebook page එක like කරලා එකතු වෙන්න. ඒ වගේම Instagram එකත් එක්ක එකතු වෙලා නැත්නම් තාමත් ඔයාලා පුළුවන් අපේ Instagram page එක follow කරලා එකතු වෙන්න. ඔයාලා තාමත් අපේ SMAX Tech YouTube channel subscribe කරලා නැත්නම් ඔයාලා පුළුවන් පහත තියෙන අතු පාට subscribe button එක අන්න ඒක click කරලා එහා පැත්තේ මතුවෙන චූටි notification bell icon එක click කරලා ඒකේ උඩම තියෙන notification all bell icon එක click කරලා තියාගන්න. එහෙම කරොත් මම ඉස්සරට upload කරන හැම වීඩියෝ එකම notification එක හැමෝටම කලින් ඔයාලට ගෙන ගනිමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද අපි මේ වීඩියෝ ඉවර කරනවා. VFX ගැන ඔයාලා දරන අදහස් ඔක්කොම අපි බලාපොරොත්තු වෙනවා පහළ comment section එකේ. ඉතින් තවත් වීඩියෝ හැමනම් ගිහින් ඔයාලා හැමෝටම සුබ දවසක්.